Hello welcome everyone. ඉතින් අද මොකද්ද? අද ප්‍රැක්ටිස් කරන්න එකතු වෙලා ඉන්න අපේ වෙම්බු, හායි කියන්න හායි. වෙම්බු හායි. හායි හායි. හරි, එයාගෙන් වැඩක් නෑ. එයාට වෙන වැඩක් නෑ. අපිත් එක්ක ප්‍රැක්ටිස් කරන්න තරම් හරිද? අපි අද වෙම්බුට ගහන්න යන්නේ හරිද? වෙම්බු. එනිවේස්, ඒ ඇත්ත වෙම්බු නෙමෙයි හරිද? මේ ඒ වගේ things එකක් කොහොම හරි. මේ තියෙන ප්‍රැක්ටිස් මැප් එක. බයින්ඩ් පැකින් එක ගැන කතා කරා මේ බටන් ඔක්කොම ගැන. පළවෙනි බටන් එක තමයි අපේ වෙම්බු ස්පෝන් වෙන්නේ හරිද? පේනවද? ඔයාලට තව දෙයක් කියන්න, මේ මැප් එක ඩවුන්ලෝඩ් කරන්න ඕන නම් මං කමෙන්ට් එක දාලා ඇති මැප් එක හරිද? ඉතින් එක් ඉන්නවා. නයිස්. ඊට පස්සේ බටන් එක. අපේ හැම වර්ල්ඩ් එකකම ඉන්න එකෙක් එනවා. බය වෙන්න එපා, මේගොල්ලෝ ටෝටම් ඉන්වෙන්ටරි එක පිරෙන්න තියෙනවා ටෝටම් හරිද? ටෝටම් එක පොප් වෙන්න පොප් වෙන්න එනවා. ටෝටම් හතර. ඒ ගැන බය වෙන්න දෙයක් නෑ. ඉන්වෙන්ටරි එක පිරෙන්නම ටෝටම් තියෙනවා. අපිට එකෙක් එක ගහගන්න පුළුවන් ඉන්වෙන්ටරි තියෙන ස්ලොට් ගානට ටෝටම් ඉවර වෙනකන් හරිද? කියපු දේ තේරුම් නැත්නම් මැප් එක ඩවුන්ලෝඩ් කරන්න ලින්ක් එක ඇති, ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලන්න. ටෝටම් එක පොප් වෙන්න පොප් වෙන්න එනවා ටෝටම්. දැන් ඇති මට ඒක පෙන්වන්න තමයි ඕන උනේ. ඊළඟ බටන් එක වත් දෙන්න එපා පොඩ්ඩක්. හරියන්නේ නෑ. මොකක් හරි ක්‍රියාමාර්ගයක් ගන්න එනවා. පොඩ්ඩක් යන්නකෝ. යන්න හරි ඉවරයි. ඒ බටන් එකෙන් වෙන දේ දැන් මම කිව්වා වගේ. මේකෙන් මොකුත් වෙන්නේ ඒක තාම හදන ගමන් ඒක වැඩ නෑ. ඒක තියෙන්නේ මොකද්ද? ඔව්, ඒක තියෙන්නේ ඇඩ්ජස්ට් කරන්න පුළුවන් විදිහට තමන්ට කැමති විදිහට. එහෙම තමයි ඒක වෙන්නේ. මොකුත් වැඩ නෑ. පේනවනේ. මේ පැත්තේ තියෙන පොඩි කාමර කෑල්ලක්. මේක ඔය කිට් ඒ වගේම තියෙන ඒවා බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ අර හදන එකේ පොඩි මේ ඉතින් පේනවනේ ඒක කමාන්ඩ් බ්ලොක් එක ක්ලික් කරන්න මේක මොකක් හරි වෙලා තියෙන්නේ අර. මේක හැදුවට පස්සේ දාන්නම් ඊළඟ බටන් එක. ඊළඟ බටන් එක කතා කරා කලින් ඒ හරියට කතා කරේ නෑ. ඒක යූස් වෙන තැන් එහෙම අපි පොඩ්ඩක් ගමු වැඩිපුර වෙම්බුලා ටිකක්. ඔය ඇති හරිද? දැන් ඔයා හිතනවාට ගොඩක් ප්ලේයර්ස්ලා ඉන්නවා. නෑ, ගොඩක් වෙම්බුලා ඉන්නවා, හිට් මීලා ඉන්නවා, දැක්කනේ මැරෙනවා ඒගොල්ලෝ හරිද? ඔයාට ක්ලීන් කරගන්න ඕන වුණා. ඊළඟ බටන් එක. නයිස්. මේකෙත් අපිව වෙනම යුද පිටියකට ගෙනියනවා. මොකෙක්වත් නෑ යුද්ධ කරන්න, අපිට මොකෙක් හරි ගන්න වෙනවා. බටන් තුනක් තියෙනවා. මේකෙන් වෙන්නේ අරකෙක් එනවා. මේ ඉන්නේ මෙන්න මේකෙක් එනවා. අපිට තියෙන්නේ ඊට පස්සේ මෙයාත් එක්ක ෆයිට් කරන්න. මං ගාව දැනට මුකුත් නෑ. ඔව්, මේ එස් එක ගෙන හැලත් නෑ. මං ජීවිත මිනට යන්න තව ටිකයි හරි එනවා. මං මේ දවස්වල ප්‍රැක්ටිස් වෙන්නේ මෙන්න මේක. ඔය ස්පියර් එකෙන් යන්නේ ඔන්න ඔය තින්ග්ස් එක. දැන් නම් ටිකක් පුළුවන් වගේ. එන්න එහෙම මෙන්න මුත් එක්ක ගහගන්න තමයි තියෙන්නේ. මුටත් ඉන්වෙන්ටරි ගන්නට, ඉන්වෙන්ටරි ස්ලොට් ගන්නට තියෙන ටෝටම්ස්. ඒ ඔක්කොම වෙනකන් ගහන්න තියෙන්නේ. හරිද? මේක ඉවර කරන්න ලේසි නෑ. මොකද ටෝටම් හෙන ගොඩක් තියෙනවා. ඊළඟ බටන් මොකුත් වෙන්නේ නෑ. ඊට පස්සේ බටන් එක wait a minute. ඊට පස්සේ බටන් එකෙන් අපි එක්කයි යන අපේ මෙව් එකට. මෙන්න මෙව් එකට. නයිස් එක. ඔක්කොම බටන් ගැන කතා කරේ නෑ. තව එකක් තියෙනවා. ඊට පස්සේ එක තමයි වටින්නෙම. මේක අපි එක් ක්ලික් කරලා යම් මේ දවස්වල. නෑ, එක්කෝ වින් චාර්ජ් එකක්. නයිස්. ඔව්, අර තියෙන එක පහළ. ඒක තමයි අපේ පිට්ටනිය ගිහින් බලන්න. දැන් ඔයාලට එක රොකට් එකක් තියෙනවා නම් ඉතින් අත උඩට යන්න මං හිතන්නේ. උඩට යන්. බූම්, නයිස්. මං හිතන්නේ ඒක මදි. අඩෝ මදි. එනිවේස්, යන් උඩට. පේනවනේ. දැන් ඔයාලට මෙතනින් කැමති බටන් එක ක්ලික් කරලා කැමති වෙපන් එකක් ගන්න පුළුවන්. Wait a minute. මං ඉන්වෙන්ටරි එක මේ ක්ලියර් කරන්න. මෙතන තියෙන ඉන්වෙන්ටරි එක ක්ලියර් කරගන්න බටන් එකක්. ඊට පස්සේ අපිට ඕන දෙයක් ගත්ත හැම මං මේ මේස් එක ගන්නම්. ඊට පස්සේ මේක ගන්නම්. නෑ, ඒක පස්සේ සෝඩ් එකක් හොඳයි. ඊට පස්සේ මේකේ තුනම ඕනේ හරිද? මේකත් ඕනේ, මේකත් ඕනේ, මේකත් ඕනේ. වින් චාජුයි ෆයර් ඕනේ. ඊට පස්සේ මොනවත් නෑනේ. ඔව්, මොනවත් නෑ ගන්න තරම්. යප්, මොනවත් නෑ. ඊටන් තියෙන ක්‍රිස්ටල් කාඩ් PvP inventory slot හරියට තියාගමු අපි, නැත්තම් කෙලවෙනවා. මේක එකට ඒ ඔක්කොම හරි. මගේ කී බයින්ඩ්ස් දන්නේ නැත්තම් මං කලින් එක ගෙනහැල්ලා ඇති.. ඒක ඇත්ත මං කී බයින්ඩ් හරිද? අපි යන් පල්ලෙහාට. මොකෙන්ද යන්නේ? අපි යන් ස්පියර් රින්ග් හරිද? යන් බලන්න ස්පියර් රින්ග්. ගියා ගියා. අයියෝ යන්නේ නෑනේ මොකද්ද උනේ? එමු ඉන්න විදිහක් නෑ යන්න ඕනේ හරිනම්. එනිවේස් දැන් අපි ප්‍රැක්ටිස් වෙන වෙලාව හරිද? මට බැම්බු කෙනෙක් දෙන්න. අන්න බැම්බු එක්ක ආවා. දැන් තියෙන ප්‍රැක්ටිස් වෙන්න. මල්ලි බැම්බු. ගැහුවා නයිස්. ගැහුවා. අඩෝ උඩ ගියානේ. මල්ලි වදින්නේ නෑ. ඌ ඔහොම තමයි. අර අඩෝ යන්නකෝ. අනේ අනේ අනේ. යනකොට මගේ එහෙම වැඩ කරන්නේ නෑ හරිද? දැක්කනේ ඉතින් you know ඉතින් මන් දන්නේ නෑ. You know anyways. මේකත් ගහගමු. අයියෝ ෆක් බං. නයිස්. යන් යන් යන්. යඩෝ යන්නේ නෑ යැවෙන්නෙත් නෑ දැන්. මේකත් ගහමු. හරි නයිස්. මේක නම් ගහන්න ඕනේ. Let's go වැදුනේ යාළුවේ දැන් නම් එකපාරක් වැදුනා කියන්නේ දිගටම වැදෙනවා හරිද? ගැහුවා නයිස්. අඩෝ සිරාවට මට තව ඕනේ මෙව්ව ගමු. ඕකෙන් දෙන්න එක්කෙනෙක්. ගැහුවා. ගැහුවා. අයි අයි ආ ලස්සනට වැදුනේ. නයිස්. ප්‍රැක්ටිස් වෙන්න නම් මේ ගන්නට ප්‍රැක්ටිස් වෙන්න ඕනේ හරිද? අනේ ප්ලීස් අඩෝ සිරාවටම. එනිවේස් අපි තව ටිකක් ගමු. එතකොට තමයි ආතල් එක තියෙන්නේ. පොඩ්ඩක් ප්ලේ කරමු ඊට පස්සේ. නයිස්. බූම්. තව එක නයිස්. ඊ මොකද්ද? මං උඩ ගියේ නෑනේ. එනිවේස් මූ තුන් දෙනෙක් ගත්තොත් මං හිතන්නේ අඩුම පැය දෙකක් ගත්තා. ඒ මුන්ගේ ඔක්කොම පොප් කරලා දැන් අඩෝ සිරාට එක. ඒක මං හිතන්නේ කලාතුරකින් වදින ඈ මොකද්ද ඒ උනේ? ආ හරිනේ අරක ඉස්සරහටම ආවි. අයියෝ කමන්නේ අපේ ගහලා මෙයා. මල්ලි වදින්නේ නෑ. අඩෝ සිරාවට. ආ දැන් ආ මුලින්ම ප්‍රැක්ටිස් වෙන එක්කෙනා මෙතන ටික් එක ගහලා මට මතක හැටියට රේඩ් කොහෙද? හරිද? අපි රේඩ් කියන එක දෙමුකෝ දැන්ට. රේඩ් කියලා ගහලා නෝමල් තියෙන 20. අපි දාමු 5. හරිද? එතකොට තනිකර ස්ලෝ වෙනවා. හරිද? පේනවා ස්ලෝ මෝෂන් තමයි යන්නේ. එනිවේස් ඊට පස්සේ අපිට ප්‍රැක්ටිස් කරන්න තමයි තියෙන්නේ. මම මෙහෙම ප්‍රැක්ටිස් කරලාම නෑ. හරිද? මාත් මේ දැනගෙන හිටියට පළවෙනි පාර. අඩෝ පියාඹන්නේ නැද්ද? හරි හරි පියාඹනවා. ට්‍රයි එකක් දෙමු මාත් පළවෙනි පාර. හරිද? ගියා. හරිනේ ගැලවුවේ නෑ චෙස්ට් ප්ලේට් එක. ඔන්න ඔගේ ප්‍රශ්නේ. ආයි පාරක් ට්‍රයි කරමු අපි. ටික් රේට් එක 10ට දාලා ට්‍රයි කරමු. හරිද? එතකොට චුට්ටක් හරි ස්පීඩ් වෙනවා. 10. කෝ 10 අල්ලි 10 10 නයිස්. ඔයා කවුද? මං අඳුරන්නේ නෑ. දිග්ගන් අපි. මෙන්න මෙහෙම ගිහිල්ලා කාණ්ඩ තමා තියෙන්නේ මල්ලි පුරුදු නෑ. 2000 years later. බලමු මේ දවස් වල try එකවත්. ආ ගහන්න පුළුවන්, ගහන්න පුළුවන්. නයිස්. දැන් ඉතින් දිගටම වැදෙනවා. හරිද? වැදුනා කියන්නේ දිගටම වැදෙනවා. දිගටම ගහගෙන යන්න තමා තියෙන්නේ. වැදලි ඉවර වෙනකන්. මං කිව්ව නෑ වැදෙනවා කියලා. ඊසි ඊසි. ඊට පස්සේ ඔයාට ටික් රේට් එක 10 තිබිලා දවස් 3ක් හරි සතියක් හරි ප්‍රැක්ටිස් වෙලා ඊට පස්සේ ටික් රේට් එක 15ට දාලා ප්‍රැක්ටිස් වෙලා ඔහොම තමයි. ඊට පස්සේ දැන් අපි ගහන්නේ ක්‍රිස්ටල් PvP හරිද? බලමු මේකට ඕනේ ක්‍රොස් බෝත් ඕනේ, මේකට මේ එපා. ඊළඟට ඕනේ මෙව්වා ඔබ්සිඩියන්ස් මෙව්වා මෙව්වා ගත්තා. ඊට පස්සේ දාගන්න තියෙන්නේ නයිස්. අපි යන් පල්ලෙහාට. මං එච්චර පුළුවන් PvP එකක් නෙමෙයි මේ ක්‍රිස්ටල් කියන්නේ. ට්‍රයි කරමු යන්තම් වගේ පුළුවන්. අපි මේවෙන් ට්‍රයි කරමු. මේ ඉතින් නම් ටිකක් අමාරුයි හරිද බලමු. ඒක 4 පාරක් ක්ලික් කරලා මට හරි මං කන්ට්‍රෝල් වෙනස් කරගත්තා නේ, පුරුදුත් නෑ වගේ දැන්. රයිට් ක්ලික් එක මේ ස්පේස් එකට දාගත්තා, ඒකයි සීන් එක. 2000 years later. දැන් නම් වැඩේ ටික අල්ලගත්තා වගේ හරි. නයිස්. කරගෙන යන්, කරගෙන යන්. දැන් මේ මගේ ප්‍රැක්ටිස් මැප් එක තමයි දැන් මේ කෙලවර යන්නේ කතා කරන්න. Anyways, අලුත් මැප් එකක් දාගන්න. ඩවුන්ලෝඩ් කරලා බෑකප් තියෙනවානේ මල්ලි අපිට. අලි කො. ආ මේක උඩ බින් උඩ බින් උඩ බින් බල බල ගහන්න ඕනේ. මේ පැත්ත ඒක ආව ලස්සනට. මේක නයිස්. වාව්. ඔය ටික තමයි මට මැප් එකෙන් කියන්න තියෙන්නේ හරිද? යන් කුට්ට අපි ඉස්සෙල්ලා යෝ. කරන්න හිටපු දෙයක් නෙමෙයි ඒත් කරන්න ඕන. සබ්ස්ක්‍රයිබ් කරන්න කරපු නැති අය ඊළඟට මොනවද වෙන්නේ කියලා දාගෙන යන්න වෙන්න ප්‍රැක්ටිස් මැප් එකම ගෙන යන්න දුන්නා. ඊළඟට නෝමල් සර්වයිවල් ගේම් එක ගේන්න හාඩ්කෝර් ගේන්නද ඌවත් දාගෙන ගිහිල්ලා ලේසියෙන් යන්න දෙන්න බෑ. මං සබ්ස්ක්‍රයිබ් කරලා ඔයගොල්ලෝ යන්න හරිද? තව බලන් ඉන්න දෙයක් නෑ. අපි ගියා..